සාදරයෙන් පිළිගන්නවා අපේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාම. අපි එහෙනම් අද බලමු කොහොමද කොපිරයිට් වදින්නේ නැති මියුසික් වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා ඔයාලගේ බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මං නම් Brave එක ඕපන් කරගන්න. ඔයාලා Chrome එක ඕපන් කරගන්න කිසි ප්‍රශ්නයක් නෑ. ඕපන් කරගෙන මෙතන YouTube කියලා සර්ච් කරගන්න. මං නම් සර්ච් කරගන්නේ නෑ. මගේ YouTube මෙතන වැටලා තියෙන හින්දා. ඊට පස්සේ ඔයාලා YouTube මෙතන අයිකන් එක උඩ ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ මෙතන යට රෙදි බලාගත්තා YouTube Studio කියලා එකක් තියෙනවා. ඊට පස්සේ ඒ උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙතන උනොත් මෙහෙම යට ආවට පස්සේ තියෙනවා මියුසික් අයිකන් එකක්, කොටුවක් ඇතුලේ මියුසික් අයිකන් එකක් තියෙන එකක්. ඔඩියෝ ලයිබ්‍රරි කියලා. ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන සර්ච් බාර් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ එතන තියෙනවා මොඩ් කියලා. ඒ මොඩ් කියන එක ටික් එක දාගන්න. ඊට පස්සේ එනවා ඔයාලට කැමති මොඩ් එක දාගන්න. මං නම් දාගන්නේ ෆනි කියන එක. දැන් ඩාර්ක් තියෙනවා, ක්ලයිම් තියෙනවා, සෑඩ් තියෙනවා. මං නම් දාගන්නේ හැපි කියන එක. ඊට පස්සේ ආයෙ මෙතන එකපාරක් ටච් කරලා මෙතන activity not required කියලා එකක් තියෙනවා. ඒක ටික් එක දාගන්න. මේ පල්ලෙහාකට දාගන්න එපා. ඒකට දාගත්තොත් කොපිරයිට් වදිනවා වැටෙනවා. මේකට දාගන්න activity not required කියන එකට. ඊට පස්සේ මෙතනින් එන ඕන එකක් මේ ඩවුන්ලෝඩ් කරගන්න කිසි ප්‍රශ්නයක් නෑ. මේවා වදින්නේ නෑ. කොපිරයිට් කිසිම කොපිරයිට් එකක් වදින්නේ නෑ. ඔයාලට ඕන එකක් ඩවුන්ලෝඩ් කරගත්තා. මං ඕන එකක් දාලා පෙන්නන්නම්. ඩවුන්ලෝඩ් කරගන්න තියෙන මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා කැමති ෆෝල්ඩර් එක එනවා. ඊට පස්සේ ඔය ෆෝල්ඩර් එක තෝරගන්න. මං නම් මේ නිකන් මෙතන ඔයාලට පෙන්නන්න ඕන හින්දා දැන් ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මෙතන පෙන්නනවා ඩවුන්ලෝඩ් වෙනවා. හරි. අපේ YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන් යන්න. ඔයාලා යාළුවෝ ඉන්නවා නම් එයාලටත් බලන්න ෂෙයා කරන්න.